මෙන්න දැන් ලැබුණු පුවතක්. තියෙන දුර පණ පනත් වලට වඩා නීතිය ක්‍රියාත්මක කරනකොට ඇතිවන දුර්වලතාවයන්, නැත්නම් අඩුපාඩු, නැත්නම් ප්‍රමාදයන් ජනතාවට යුක්තිය ප්‍රමාද වෙමින් තියෙනවා. මේ හැම ලිපිගොනුවකම ජීවත් වෙන්නේ යුක්තිය කාලයක් මේ රටේ අල්ලස දූෂණය වංචාව මූල්‍ය අවභාවිතාව පිළිබඳව විශාල කතිකාවතක් ඇති වුණා. මේ කතිකාවත හරහා වරින් වර නීති සම්පාදනය වුණා. ඒ නීති හරහා යම් යම් සාධනීය දේ අත්පත් කරගත්තා. එහෙත් මේ නීති වල වගේම නීතිය ක්‍රියාත්මක කිරීමේදී ඇති වූ ගැටලුත්, ඒ වගේම ඒකාබද්ධ ප්‍රවේශයකට මංපෙත් විවර කිරීමක් හැටියටත් මේ පනත අපිට හඳුනා ගන්න පුළුවන්. මොකද පනතක් සම්මත කිරීමෙන් පමණක් අපිට ඒ ප්‍රතිඵල උදා කරගන්න බෑ. අපිට එවැනි පනත් රාශියක් අපිට හමු වෙනවා. සමහර පනත් සක්‍රියව ක්‍රියාවේ යෙදුනත් සමහර පනත් ඒ ආකාරයෙන්ම ක්‍රියාවේ යොදවා ගන්න හැකියාව ලැබිලා නෑ. එක පැත්තකින් පොලිස්පතිතුමා කිව්වා වගේ නීති අවශ්‍යයි. නීති පනත් සම්මත කරගන්න. එක කාලීන අවශ්‍යතාවය, මොකද ගෝලීය වශයෙන් ඇතිවෙන බොහෝ වෙනස්කම් වලට මුහුණ දීමට හැකිවන පරිදි රටක් හැටියට අපිට නීති රීති අවශ්‍යයි. සමහර නීති රීති සංශෝධනය වෙන්න අවශ්‍යයි. ඉතින් නව නීති රීති හඳුන්වා දීම දිගින් දිගටම සිද්ධ වෙනවා. හැබැයි යම් නීතියක් තිබ්බ පමණින්ම එහි සහනයක් ජනතාවට ලැබෙන්නේ නෑ. වැදගත් වෙන්නේ නීතිය ක්‍රියාත්මක වෙනවද කියන කාරණය. සමාජයට දැනෙන්න ඕන නීතිය ක්‍රියාත්මක වෙනවා කියලා. සමහර අධිකරණ තීන්දුව ලැබෙනකොට ඒ සමහර විට නීතියේ සාධාරණත්වය ලැබෙනවද කියන කාරණය මතභේදයට ලක් වෙනවා. හේතුව ඒකට දීර්ඝ කාලයක් ගත වෙනවා. අපරාධයක් සිද්ධ වුණාට පස්සේ ඒ අපරාධයට ලැබෙන දඬුවම සමාජයටත් දැනෙන්න ඕනේ අපරාධයට ලැබුණු දඬුවම කියලා. හැබැයි අවුරුදු 10ක් 15ක් 20ක් ගියාට පස්සේ දඬුවම ලැබෙනකොට සමහර විට සමාජයට දැනෙන්නේ නෑ මේක ඒ අපරාධයට ලැබුණු දඬුවමක් හැටියට සමාජයට ලොකු බලපෑමක් ඇති වෙන්නේ නෑ. ඒ හින්දා සමාජයට යුක්තිය ලැබෙන්න නම් නීතිය ක්‍රියාත්මක කරන බව සමාජයට දැනෙන්න ඕනේ. සමාජයට එහෙම දැනුණොත් ඒක අපරාධ වළක්වා ගැනීමට හේතුවක් වෙනවා. අපි අත්දකින එක කාරණයක් තමයි මේ නීතිය ක්‍රියාත්මක වීමේදී තියෙන දුර්වලතා. පනත් වලට වඩා නීතිය ක්‍රියාත්මක කරනකොට ඇතිවන දුර්වලතාවයන්, නැත්නම් අඩුපාඩු, නැත්නම් ප්‍රමාදයන්. බොහෝ විට පරිපාලන ප්‍රමාදයන් වෙන්න පුළුවන්. විශාල වශයෙන් අපේ විමර්ශන ආයතන වගේම අධිකරණ ක්ෂේත්‍රයේ විශාල නඩු ප්‍රමාණයක් ප්‍රමාද වෙමින් තියෙනවා. ජනතාවට යුක්තිය ප්‍රමාද වෙමින් තියෙනවා. මේ හැම ලිපිගොනුවකම ජීවත් වෙන්නේ යුක්තිය ඉල්ලන මිනිස්සු. තවත් පුවත් ඉදිරියේදී බලාපොරොත්තු වන්න.